Welcome to Epal channel. Coins and notes. ලංකාවේ තියෙන කාසි නෝටුයි මේවා අපිට ඇත්තටම යවන්න බෑ ලංකාවෙන් යවිය නොහැකි. ඉතින් මේවා කරන්න එපා කියන එක තමයි මේකෙන්ම කියන්නේ. ඉතින් මේ ටිකේ ඉඳලා ජනප්‍රියයි මේ coins ගැන. මොකද ලංකාවේ නැතුව මේ AliExpress එකේ තව තියෙන වෙන platform වල මේ විකුණන කට්ටිය ඉන්නවා. ඉතින් ඇත්තටම මේව යවන්න බෑ. මොකද ඒක නීතියනුත් කරන්න බෑ. මේ post office කොහොමත් යවන්න දෙන්නේ නැහැ. ඉතින් කරන කට්ටිය ඇති යවන මාර්ගය ඇති. හැබැයි අපි දැනගන්න ඕන අපි හරියාකාරව ඒ දේ කරන්න. ඉතින් අර අපි කියන රැල්ලට යනවා වගේ එහෙම කරන්න නැතුව මේවා නොකර ඉන්න එක තමයි හොඳ. අපේ තියෙන දේවල් ටික පිටට යවන්න නැතුව. ඉතින් කොච්චර කිව්වත් ඒක කරන මාර්ග තියෙනවා. හැබැයි කරන වැරදි වැඩ තියෙනවා. ඉතින් අපි දැනගන්න ඕන මම එක channel එකනුත් කියන්නේ මේවා නොකර ඉන්න. මේවා නැතුව කරන්න පුළුවන් ඕන තරම් දේවල් තියෙනවා අපිට විකුණ ගන්න. ඉතින් අපි කවුරු හරි නිවුස් එකක් දැක්කම බලනවා රයිට් මටත් මේක කරන්න පුළුවන් අර කරනවා. ඉතින් එහෙම නෙමෙයි ඔයාට රිස්ක් ෆැක්ටර් එක වැඩි මේව කරන්න ගියාම මොකද නීතියත් බොහොම තද නිසා මේ සම්බන්ධයෙන්. ඉතින් මම මේ AliExpress එකේ එකක් ගත්තේ මේක ගියාම පෙන්නනවා අපේ coins ගොඩක් තියෙනවා. ඉතින් පිටරට කට්ටිය coins අරගෙන විකුණනවා මේ වෙන විදිහවලට කියන්නේ එළියට යවන්න. ඉතින් ලංකාවෙන් එළියට ගිහිල්ලා ඉවර ඒවා මේවා. ඉතින් ගොඩක් try කරන්න කියන්නේ කරන්නම එපා මේ වගේ දේවල්. ලංකාවේ තියෙන coins දාන්න යන්න එපා eBay Etsy වල. තව දැක්කම මම necklace හදලා තියෙනවා රුපියල් 5 කාසි වලින්. ඉතින් ඒ දේවල් නොකළ යුතු දේවල්. ඒකයි මම කියන්නේ කළ යුතු දේවල් නෙවෙයි නොකළ යුතු දේවල්. අපි කවදාකවත් ඒව කරන්න නරකයි. මේ වගේ දේවල් ඉදිරියට පිටරට කෙනෙක්ට විකිනීමට තියෙන මේ තියෙන rules and regulation ගොඩක් ලිහිල්. ඒ කියන්නේ යාට මෙයා අරන් ගිය දෙයක්. එක්ක නැත්තම් වෙන source එකකින් ගන්න දෙයක්. හැබැයි අපි ලංකාවේ පුරවැසියෙක් විදිහට අපිට යවිය නොහැකි මේවා post office එක මාර්ගයෙන් ලංකාවේ post office එකෙන්. ලංකාවේ තියෙන මේ ලිපි මේ යවන තැන අපිට යවන්න බෑ තැපල් කන්තෝරු වලින්. ඒක තමයි තියෙන නීතිය වෙන්නේ. ඉතින් අපි මේක දැකලා ගොඩාක් කට්ටිය මම දැක්ක කරන මේ කියනවා මේව කරන්න පුළුවන්ද අරම කරන්න පුළුවන්ද කියලා. ඉතින් මීට ගොඩාක් කාලෙන් 2012 2013 14 ඒ කාලවල මේව විකුණන ගොඩාක් කට්ටිය හිටියා. ඉතින් අපේ ප්‍රජාව වැඩි වෙන අපේ කමියුනිටි එක වැඩි වෙන දැන් තමයි ගොඩක් විදිහට ට්‍රිගර් වෙන්නේ මේවා. ඉතින් ওই ට්‍රිගර් වෙන ඒවා අනිත් දේ තමයි මම මෙතන පොඩි එක්සැම්පල් එකක් කියන්න. අපි කාගේ හරි ලංකාවේ කෙනෙක්ගේ අයිටම් එක විකුණන එක දැක්කම ඒක කොච්චර ගාණකට වික්කත් ඒක ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන අපි ඒක ෂෙයා කරන එකෙන් වෙන්නේ ඒ සීව් කරන එයාත් යම් මුදලක් උපයන එක්කෙනෙක්. එයාගේ තියෙන බිස්නස් එකටත් අපි හානි කරන එක වෙන්නේ. මම කවදාකවත් කරන්නේ නැහැ. මම කියන්නේ නැති එකයි කාටවත් කරන්න නැති කියලා. එහෙ වගේ දේවල් ෂෙයා කරන එක හරි වැරදි. මගේ එක වීඩියෝ එකක තියෙනවා මගේ ලංකාවේ විකුණන ඒවල මම එකක් පෙන්නලා ඒ කරපු දේත් ඇත්තටම මමත් වැරදි. ඒක මේ ෂෙයා කරුවේ මම මුල්ම දවස්වල කරපු එක. ඉතින් අපි එහෙම නොකරන තරමට හොඳයි. නැත්නම් ඒක වෛරල් වෙලා ඒක වටිනම ගිහලා අන්තිමට යාගේ ස්ටෝර් එක කරගෙන යෑමේ අපහසුතාවයකුත් තියෙනවා. මොකද මේ සහෝදරයා හරි සහෝදරියත් බොහොම අමාරුවෙන් ඒක ගොඩනගලා කරන එකක්. ඒක වැරද්දක් වෙන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් ඒක මොහොත සුවදව ක්ලයන්ට් මේ eBay එකෙම contact කරලා කියන්න මේක මෙහෙම කරන්න එපා මෙහෙමයි කියලා advice එකක් දෙන්න. ඒක පිළිගන්න එක නොගන්න එක ඒ පුද්ගලයාගේ දෙයක්. දැන් අපි අපිට පුළුවන් advice එකක් දෙන්න. එයාගේ එක share නොකර ඉඳීමෙන් නොකර ඉන්නවට වඩා. ඉතින් නොකර මේ share දැන් නිකන් හිතන්න ඔයාගේ item එකක් ඔයා කැමතිද කවුරු හරි share කරනවට කැමති වෙන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි මේ පුද්ගලයාට අකමැති වෙයි එයාගේ share කරනවට. ඉතින් මුලින්ම එහෙම දෙයක් කරද්දී ඔයාටත් මේ දේ වුණොත් කොහොමද කියලා හිතන්න. එතකොට ඒකට උත්තරේ ලැබෙනවා. ඉතින් වීඩියෝ එක සම්බන්ධ වෙලා වීඩියෝ කරේ මේ coins and notes සම්බන්ධයෙන් ඉතින් තියෙන උත්තර තියෙන information එක දෙන්න තියෙන්නේ මේවා කල නොහැකි කියන ඒ තැන තමයි අපි සිටිය යුත්තේ නොකල යුත්තේ. why take unnecessary risk? මොකටද unnecessary risk එකක් ගන්නෙ ඕන තරම් item කරන්න තියෙද්දි එක කාලෙන් කාලෙට මතුවෙන දේවල් කරන්න ගිහිල්ලා ඔයාගේ build up කරගත්ත එක නැති කරගන්නවා. නැත්තම් හරි process එකට යනකොට මේ වගේ දෙයක් දැක් ගම එකපාරටම අනිත් පැත්තට ගෙනනවා right මට තිබුණා පුළුවන් කියලා risk එකක් අරගෙන කරන්න යනවා. ඉතින් ඒක යවා ගන්න බැරි වෙන අවස්ථා තියෙනවා. නැත්තම් නීතිමය පැත්තෙනුත් ඔයා වැඩකාරයෙක් වෙන්න පුළුවන්. ඒකයි කියන්නේ නොකර කරන්න එපා මේවා. බොහොම සේෆ්ලි කරගෙන යන්න. ඒකට තියෙන ගයිඩ්නස් එක channel එකේ තියෙනවා.
group එකේ තියෙන හැමතැනම තියෙනවා මගේ channel එකේ නැතුව වෙන channel වලත් තියෙනවා ඉතින් ඒ හැම එකක්ම අරගෙන ඔයා හරියාකාරව develop වෙන්න බැරි දේවල් නොකර right එහෙනම් thank you විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel මගේ sister channel එකේ තියෙනවා epal hub english language එක subscribe කරන්න කැමති නම් යක්ෂකයා channel එක තියෙනවා present room වෙන්න epal hub group එක තියෙනවා FB එකේ epal page එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න එහෙනම් බොහොම ස්තුතියි all the very best bring more to Sri Lanka don't send our currency to globe bring dollars Sri Lanka happy selling